ආයුබෝවන්. මේ මොහොතේ ඔයාට ඔයා ගොඩක් කල් බලාගෙන හිටපු සුබ ආරංචියක් ලැබුණොත් ඔයාට කොහොම දැනෙයිද? මම මේ කියන්නේ බොරුවක් නෙවෙයි. මේ වීඩියෝ එක ඔයාගේ ඇස් ඉස්සරහට ආවේ අහම්බෙන් නෙවෙයි. මේක විශ්වයෙන් ඔයාට දෙන පැහැදිලි පෙරනිමිත්තක්. ඔව්, අද රෑ වෙන්න කලින් ඔයා බලාපොරොත්තු නොවුණු විදිහේ හදිස්සි මුදලක් හරි ඔයාගේ හිත ගොඩක් සතුටු වෙන ආරංචියක් හරි ඔයාට අනිවාර්යයෙන්ම ලැබෙන්න නියමිතයි. ඩ්‍රීම්වර්ස් වෙතින් ඔබව ආදරයෙන් පිළිගන්නවා. අද අපි විනාඩි කිහිපයක් ඇතුළත ඔයාගේ යටිසිත විශ්වයේ වාසනාවන්ත තරංගයට සම්බන්ධ කරන පුංචි ඒත් අතිශය බලගතු භාවනාවක් කරනවා. දැන් ඔයා ඉන්න තැනම හරිම සුව පහසු විදියට ඉඳ ගන්න. ඔයාගේ දෑස් ඉතාමත් සෙමින් පියාගන්න. මේ මොහොතේ ඔයාගේ ඔළුවේ තියෙන හැම ප්‍රශ්නයක්ම හැම බරක්ම එක විනාඩියකට අමතක කරන්න. දැන් ගැඹුරු හුස්මක් ගන්න. සෙමින් ඒ හුස්ම පිට කරන්න. ඔයා මෙච්චර කල් දවස පටන් ගත්තේ අදත් මට ප්‍රශ්න ගොඩක් නේද කියලා ලොකු බරකින් නේද? අන්න ඒ ඍණාත්මක සිතුවිල්ල තමයි ඔයාගේ ළඟට එන්න තියෙන වාසනාව අවහිර කරලා තියෙන්නේ. ඒත් අද මේ මොහොතේ ඉඳන් අපි ඒ පවුර කඩලා දානවා. ඔයාගේ හිත දැන් හරිම සැහැල්ලුයි. හරියට අහසේ පාවෙන වලාකුළක් වගේ. විශ්වයට ඕනේ ඔයාව සතුටින් තියන්න. අද ඔයා ඒ සතුට බාරගන්නයි සූදානම් වෙන්නේ. දැන් දැස් පියාගෙන මවා ගන්න. ඔයාගේ මුළු ඇඟම වට කරගෙන හරිම ලස්සන උණුසුම් රන්වන් පැහැති ආලෝකයක් තියෙනවා. මේක තමයි විශ්වයේ වාසනාවේ ශක්තිය. දැන් මනසින් දකින්න. ඔයාගේ ෆෝන් එකට එකපාරටම කෝල් එකක් හරි මැසේජ් එකක් හරි එනවා. ඔයා ඒක බලනවා. ඒක දැක්ක ගමන් ඔයාගේ මූණට එන ඒ ලස්සන හිනාව, පුදුම වීම දැන් මනසින් විඳින්න. අම්මෝ ඇති යන්තම් මගේ ප්‍රශ්නේ විසඳුණා කියලා ඔයාට කියවෙනවා. ඒ දැනෙන ලොකු සහනය, ඒ සතුට මේ මොහොතේ ඔයාගේ පපුව ඇතුළටම දැනෙන්න ඉඩ හරින්න. දැන් මේ වචන හරි ආඩම්බරෙන් සතුටින් ඔයාගේ හිතින් උච්චාරණය කරන්න. මම අද දවසේ මහා වාසනාවන්තයෙක්. නොසිතූ මාර්ගවලින් මට මුදල් සහ ආරංචිය ගලාගෙන එනවා. මම මේ මොහොතේ අසීමිතව සතුටු වෙනවා. විශ්වයට දැන් ඔයාගේ තරංගය 100%ක්ම ලැබිලා ඉවරයි. ඒ වාසනාව දැන් ඔයා හොයාගෙන එමින් තියෙනවා. මේ අලුත් වාසනාවන්ත දවස බාරගන්න ඔයා දැන් ලෑස්තිද? එසේනම් මුහුණේ ලස්සන හිනාවක් තියාගෙන ඔයාගේ දෑස් සෙමින් විවෘත කරන්න. අද රෑ වෙන්න කලින් ඔයාට ලැබෙන ඒ ලොකු සතුට බාරගන්න ලෑස්ති වෙන්න. කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාගේ මේ වාසනාව විශ්වයට තහවුරු කරන්න පහළින් තියෙන කමෙන්ට් තීරුවේ අද දින ලැබෙන මහා වාසනාව මම සතුටින් පිළිගනිමි කියලා සටහන් කරන්න. මේක තමයි ඔයාගේ වාසනාවේ දොර අරින අතුර. මේ කෙටි භාවනාවෙන් ඔයාගේ හිතට ලොකු පොසිටිව් ගැම්මක් ආව නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. අද ඒ සුබ ආරංචිය ලැබුණු ගමන් ඇවිත් අනිවාර්යෙන්ම මෙතන රිප්ලයි එකක් දාන්න. ඔබට අසීමිත වාසනාවෙන් පිරි සුන්දර දවසක් වේවා..